නීරෝගී පැහැපත් බව මේ වචන පෙළ ගැන මුලින්ම හඳුන්වා දුන්න නයිව් හර්බ්ස් ගැන කතා කරන්න තමයි අපි දැන් සූදානම් වෙලා ඉන්නේ. ඉතින් මේ පිළිබඳව ඔබව දැනුවත් කරන්නට මේ වෙලාවේ මගෙත් එක්ක එකතු වෙලා ඉනවා ජේෂ් රූපලාවන්‍ය ශිල්පිනී ජැකි අපොන්ස්. ආයුබෝවන් සුබෝදසන. හරි. එහෙනම් ජැකි අද තියෙන්නේ මේ ප්‍රශ්න වලට උත්තර දෙන්න. අපිට ප්‍රශ්න එවලා තියෙනවා කිහිප දෙනෙක්ම. ඒ අතුරින් මම කිහිප දෙනෙක්ගේ ප්‍රශ්න තෝරගෙන ඔබ ඉදිරිපත් කරන්නම්. සමහරක් විට ඔබගේ ප්‍රශ්නේ තියෙන පුළුවන් ඒ නිසා හොඳින් අහගෙන ඉන්න. හරි. ඔන්න කනිෂ්කා වනිගරත්න ජයලි මෙන්න මේ වගේ ප්‍රශ්නයක් අහනවා ජැකි. ඇයි අපි ඕගොල්ලෝ කියන්නේ විශ්වාස කරන්න ඕනි? හරි. මොකද මම වයිඩින් කියලා ගහලා තියෙන ක්‍රීම් එකක් තමයි ගන්නෙ. ඒත් එක පිම්පල් එකක්වත් මුහුණේ නැහැ. ඔව් අපිට ගොඩක් ওই වගේ අහනවා. කෝල්ස් දීලත් අහනවා. ඒක සැර වැඩිද මන් දාපු විදිහ. නෑ මං හිතන්නේ ආයිෆෝම ආයතනයේ සැරම එකක් එවලා. ඒකට ස්තුතිවන්ත වෙන්න ඕනේ. මොකද ඒක එවන විදිහටම වෙනස් කරන්න නැතුව එවපු එක ගැන. මොකද හැමදාම හොඳ විතරක් කතා කළ බෑ. ওই වගේ චෝදනාවක් එනකොට ඒකත් එවන එක ලොකු දෙයක්. මොකද එහෙම ප්‍රශ්නයක් ඔබ බලන් ඉන්න ඔබට තියෙනවා නම් මං හිතන්නේ මේක තමයි වෙලාව ඒකට උත්තරේ ගන්න. ඉතින් ඇත්ත මමත් එකග වෙනවා. ඇයි අපි විශ්වාස කරන්නේ? කාවවත් විශ්වාස කරන්න ඕනේ නැහැ. ඔබ එක සැරේට කවුරු කිව්වත් කිසිම දෙයක් එක සැරේට විශ්වාස කරන්න යන්න එපා. මොකද මෙච්චර කල් ඕගලන්ට වැරදුනේ ඔතනදී. හැමෝම ඇවිල්ලා කතා කරනකොට ඒ හැමදේම ඕගලන් පිළිගන්නවා. පිළි අරගෙන ඒව කරන්න ගිහිල්ලා තමයි අමාරු වෙටෙන්නේ. ඒක එක දෙයක්. නමුත් මෙතනදී මං කිව යුතු දෙයක් තියෙනවා. 2011 ඉඳලා මේ බ්ලීචින් ආසාදන වලින් විඳවන අය අපි ළඟට තමයි දුවන් ආවේ. ඉතින් ඒ දුවන් ආවම දැන් අපිට ලොකු එක්ස්පීරියන්ස් එකක් තියෙනවා. ලොකු එක්ස්පීරියන්ස් එකක් තියෙනවා මේ අවුරුදු ගණනාවේ මේ හැමෝම දාස් ගණන් සුව කළා. ඉතින් එහෙම දුවන් ආවම අපිට තේරුණා අපි ළඟට ආපු අයගේ ඒ ප්‍රතිවිපාක බලලා ප්‍රතිඵල කියන්න බෑ. ඒවට ඇත්තටම ප්‍රතිවිපාක බලලා මේවා උනේ කොහොමද? ඇයි මේ වයිට්නින් භාවිතා කරන්න ඕනේ? මේ ඕන් නැත්තේ මොකද භාවිතා කරාම මොනවාද වෙන්නේ? ඒ හැම දෙයක්ම අපි පැහැදිලිව මේ 2011 ඉඳලා පැහැදිලි කරන් ගියා. මම හිතා රූපරාම කීපයකත් තියෙන එක බලන ගමන් අපි කතා කරමු. මේ අපේ ඡාය රූපත් එක්කම කතා කරමු. ඔව්. ඒ ඡාය රූප අපේ ක්ලයන්ට් කෙනෙක් ඕගලන්ට පේනවා ඇති. ඉතින් මේ වගේ දැන් බිබිලි ආපු නැති කෙනේ ප්‍රශ්නේ වල තිබ්බට මම කැමතියි මේක පෙන්වන්න. වයිට්නින් හරි මොන හරි ආලේපනයක් ගන්න ඉතාමත්ම ලස්සන හමක් ඇති කරගන්න. එහෙම නැත්නම් තියෙන ලස්සන උපනංවා ගන්න. මේ වගේ වෙන්න නෙමෙයි. දැන් මේ ඇය ඉතාලියට යන්න හිටපු කාන්තාවක්. ඇත්තටම ඇය ඒ ෆ්ලයිට් එක පවා කල් දාගෙන යන්න නැතුව පෝස්ට්පෝන් කර කර මේක හොඳ කරගන්න අපි ළඟට ආවා. ගෙදර භාවිතා කරේ ඇලෝ ෆේස් වොෂ්, ඇලෝ ජෙල් සහ නයිබෝස් පමණමයි. මොකද මේක බ්ලීචින් ආසාදනය. ඇයගේ ප්‍රතිකාර සති දෙකෙන් දෙකට ප්‍රතිකාර අපි කරා. ඒ කරන ගමන් ගෙදර භාවිතා කරා ඇය හරියටම ප්‍රොඩක්ට්ස් පේලිය. මම හිතන්නේ අපි තව රූප රාමුවක් තියෙනවා. ප්‍රතිකාර කරන අතරේ ඇයගේ මූණ බලන්න පුළුවන්. ඔයගලන්ට පේනවා ඇති සෑහෙන දුරට ඒ බිබිලි හොඳයි. සෑහෙන දුරට. එතකොට තවත් සති 4කින් ගත්තු ඡාය රූපයක් තියෙනවා. ඒකෙන් පස්සේ ඇයට ඇත්තටම 100%ක්ම සුව කරගන්න බැරි වුණා. හැබැයි මේක 100%ක් සුවයි වගේ තමයි ඇයට දැනුනේ. මට අපේ පුරුද්ද හැටියට නම් 90ක් 95ක් තමයි. මොකද යාන්තම් මාක්ස් එහෙම තියෙනවා. අපි ඒවත් ඉවත් කරලා දීලා තමයි ඇව යවන්න හිටියේ. නමුත් ඇයට කල් තිබ්බේ නැහැ. ඉතින් මේක තමයි වයිට්නින් වල විපාකේ. මම අනිත් දේ කියන්න ඕනේ මේ අපි 2011 ඉඳලා කියපු දේවල් ඇත්තටම ඒක හරියටම ස්ථීර වුණා. අපිටත් ස්ථීර වෙනවා කියපු දේවල් පවා ස්ථීර වුණා. මේ අවුරුදු 3-4කට ඉස්සෙල්ලා සෞඛ්‍ය අංශ වලින් පවා මේ සුදු කියන වචනේ මේ වෙළඳ දැන්වීම වල තියෙන වචන පවා නැවතුවා, තහනම් කරා, වාර්ණයකට ලක් කරා. ඉතින් ඒකට ඇත්තටම අපි ස්තුතිවන්ත වෙන්න ඕනේ සෞඛ්‍ය අංශ වලටත්. අනිත් එක අපේ ටීම් එකේ මේක 2011 ඉඳන් කියාගෙන ආපු දේ ඇත්තට තව තවත් අහවුරු කරා වගේ දෙයින්. ඉතින් ඒකට ස්තුතිවන්ත වෙන්න ඕනේ. අනිත් දේ තමයි තව එක දෙයක් තියෙනවා කියන්න. මේ මෑතක මම ෂොප් එකකට ගියා, ෆැන්සි ෂොප් එකකට. මාස්ක් එක දාලා නිසා ඉතින් අපි වඳුරන්න බෑනේ දැන්. එහෙම ගියාම මට ඇහෙනවා ඒ සේල්ස් ගර්ල් කෙනෙක් කියනවා ප්‍රොඩක්ට් ගන්න ආපු කෙනෙක්ට බ්ලීචින් ආසාදනයක් තියෙන කෙනෙක් වෙන්න ඕනේ ආවේ. ඇයි ඔයගලන් මේ වයිට්නින් භාවිතා කරා නම් ඇයි මේ ඇලෝ ෆේස් වොෂ් ඇලෝ ජෙල් ගන්න නැත්තේ කියලා ටිකක් සැරෙන් අහනවා. හැබැයි ඇලෝ ෆේස් වොෂ් ඇලෝ ජෙල් කියලා දෙන්න මම බැලුවා මේ අපේ ප්‍රොඩක්ට් එකද මේ දෙන්නේ යන්නේ කියලා. මම පොඩ්ඩක් මොහොතකට නැවතිලා බැලුවම තමයි තේරුනේ මේ ඇලෝ ෆේස් වොෂ් ඇලෝ ජෙල් කියලා වෙළඳපළේ තියෙන ඕනම ඇලෝ ෆේස් වොෂ් එකකුයි ඇලෝ ජෙල් එකකුයි දෙන්න යන්නේ. ඉතින් මට ඒ වෙලාවේ කැමති වුණ නැහැ මැදිහත් වෙලා ඕකට කතා කරන්න. මොකද ඒක හරි නැති නිසා. නමුත් ඔගලන්ට මම කියන්න ඕනේ එහෙම ආවට ගියාට ඇලෝ ෆේස් වොෂ් ඇලෝ ජෙල් ගන්න යන්න එපා. ඒක වගකීමකින් මම කියනවා. මොකද අපි ඇලෝ ෆේස් වොෂ් ඇලෝ ජෙල් කියලා නමින් කිව්වට
एलो फेस वॉश क्यूवाटे बेस नमुत अनी इंग्रीडियंट पिपिन्सारे टॉक्सिन्स विषद्रव्य मेलियट आदिने हेकिया फेस वॉश अपेतीयन एवगेम एलो जेल पवा वैबार पाटवलिंग एंड पुलवांग नमुत हरियट कोमारिका इतगत्तो मेद तीयने का वर्णय तदकोल पाट तीयन पोत्त वितरा पोत्ते मे एलो जेल हदने पाट हरियट बल्लगन्न अवर्ण पाटक तीयनो अनीक नाइवर्ब्स गहला तीन हट बल मुखद ब्लीचिंग आसाधन वाले दिन लंका तीन एक्म विसुव नाइवर्ब्स एलो फेस वाश एलो जेल सह नाइवर्ब्स पमन जैकी मे मम मे प्रश्न तोरगनवा मे तनुजा गयांती दैवी दंत मे प्रश्न मुखद मे प्रश्न तोरगन हेतु मे काले बहु दिन तीन प्रश्न मास्क दालम कटवाटे कलवला ब्लीच ब्लीचिंग आसाधनेमुत्तर वशेन ब्लीचिंग आसाधने नेमे नंगोब और पहा दहया कैतुलत किसीम वाइट निंदया किसीम हर्बल के हितन दया गाला नेत्तां ऐ मम मे हर्बल के हितन दया के लिए मे एक मम किए गोडाकाय मे हर्ब एम हर्बल नेचुरल ए वचन वर्ल्ट स्वाभाविकाय कियाद्दि हितन आने मेक स्वाभाविक इक्मट गांडोने एहेम रेवटेन नेपा काटवात अरे पलवेनी प्रश्न के ना हुआ वगे निकांग ऐहिच पलियट आ मेक हर्बल वेन्न नेति हर्ब कियन वचने तीनो एम नत्ता हर्बल नेचुरल स्वाभाविक ए वचन अपिट ऐहेनकोट अपि हितन नेचुरल दया आ मेक स्वाभाविक दया गैवट कमन्ने एहेम एकक ने ඉන්ග්‍රීඩියන්ට්ස් කියවන්න අමුද්‍රව්‍ය ටික කියවනකොට ඔයගලන්ට තේරෙනවා මේක හැමත හිතකරද නැද්ද එහෙම නොදැන නිකන් ගාන්න යන්න එපා නමුත් ඔබගේ කටවටේ කළු වෙලා තියෙන මාස්ක් එකටම නම් ඒක හොඳටම ස්ථීර වශයෙන්ම විශ්වාස නම් ඔබ ඩේ ලෝෂන් එක භාවිතා කරන්න රාත්‍රී කාලයට ෆෙයර්නස් බූස්ට් එක භාවිතා කරන්න මේ පැල්ලමට පමණක් දැන් ඔබගේ ඇස් වටේ කළු නම් බෙල්ල දෙපැත්තේ කළු නම් ඒ වගේම කිහිලි ප්‍රදේශයේ එහෙමත් නැත්නම් වැලමිට දනිස් කළු නම් ඒ කළු ස්ථානවලට පමණක් फैनस बूस्ट भाविता करई फैनस कैप्स्यूल उदय टेकाय रात्रि टेकाय गन्न इतने दिन नई रोस वशवेन्न बट नई फैनस स्थिर वशन उदय टेकाय रेटेकाय गन्न जैकी प्रश्न गुडाते हैं अदटपिट कालेवर प्रश्न उत्तर दे मुने हर दिन नई हब संबंधी धनवाचन कमी पुल मेन मे दुर्कना बिंदु हताई एकाई हट अटाई पनासाई हत्य तीस हतर बिंदु हताई एकाई हट अटाई पनासाई हत्य तीस हतर पुलिया मेन मे लिपिनेट आयु फार्म न्यूट्रा पुद्गलिक समागम नोबर हतलिस श्री महाविहार पार पान दुर आयु फार्म न्यूट्रा पुद्गलिक समागम नोबर हतलिस श्री महाविहार पार पान दुर रूपलावाने संबंध गेटलूतीयमुखरा वाट्सअप अंके मत अखरा बिंदु हताय हताय बिंदु दहाय तीस हताय अनूप बिंदु हताय हताय बिंदु दहाय तीस हताय अनूप नाइव हर्ब्स के कथा करेंगे जैकेट आई बोन के संबंध तवाद दवस अनिवार्य हम।